Todaytech YouTube channel එක ගැන තවත් අලුත් වීඩියෝ එකකට ඔයාලා හැමෝම පිළිගන්නවා. ඉතින් අද වීඩියෝදී කතා කරන්නේ Xiaomi සමාගම විසින් මේ මෑතකදී රිලීස් කරපු එයාලගේ Xiaomi Mi 11 Lite කියන ෆෝන් එක. නැත්නම් Xiaomi Mi 11 Lite එක තවත් ෆෝන් එකක් කියලා රිලීස් කළා. ඒ තමයි Xiaomi Mi 11 Lite 5G කියන ෆෝන් එක. ඉතින් අද වීඩියෝදී කතා කරන්නේ Xiaomi Mi 11 Lite කියන ෆෝන් එක ගැන. ඉතින් වීඩියෝ එකට කලින් මතක් කරනවා channel එක අලුත් කෙනා පල්ලෙහා දෙන අතුපාට subscribe button එක බලලා අනිවාර්යෙන් subscribe කරලා තියාගන්න. ඒ වගේම තමයි like එකක් දෙන්න මේ වීඩියෝ එකට. ඉතින් වැඩි කතා බහක් නැතුව අපි ගිහින් බලමු මොකද්ද මේ Xiaomi Mi 11 Lite ෆෝන් එකේ performance සහ features මොනවද කියලා. අපි යමු වීඩියෝ එකට. ඉතින් මුලින්ම අපි කතා කරමු Xiaomi Mi 11 Lite කියන ෆෝන් එකේ build quality ගැන. ඉතින් build quality එක ගත්තොත් අපිට බලා ගන්න පුළුවන් නම් මෙන්න මේ Xiaomi Mi 11 Lite කියන ෆෝන් එකේ back panel එක. ඉතින් back එක ගත්තොත් අපිට බලා ගන්න පුළුවන් ඉන්නේ glass වලින් made කරපු back එක. ඒ වගේම තමයි මේකේ frame එක ගත්තොත් අපිට බලා ගන්න පුළුවන් ඉන්නේ plastic වලින් made කරපු frame එකක්. ඊළඟට අපි display එක ගැන කතා කරමු. display එක ගත්තොත් මෙන්න මේ Xiaomi Mi 11 Lite කියන ෆෝන් එකේ display එක අපිට බලා ගන්න පුළුවන් අඟල් 6.5 AMOLED display එක. ඉතින් මේකේ screen body ratio එක අපිට බලා ගන්න පුළුවන් 185.3ක screen body ratio එක බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි මේකේ pixel ප්‍රමාණය ගත්තොත් අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ 1080ට 230 කියන pixel ආගේ ප්‍රමාණය. ඒ වගේම තමයි මේ කට්ටිය කියන හිත Xiaomi සමාගම කියනවා මෙන්න මේ Xiaomi Mi 11 Lite කියන ෆෝන් එක display එක Gorilla Glass 5 වලින් protection වෙලා තියෙනවා කියලා. ඉතින් මොන වුණත් මේ ඔක්කොම එකතු වුණාම අන්න වශයෙන් අපිට ග්‍රෑම් 157ක් වගේ බරගෙන අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ Xiaomi Mi 11 Lite කියන ෆෝන් එක. ඊළඟට අපි OS එක ගැන කතා කරද්දී අපිට මේකදී බලා ගන්න පුළුවන් ඉන්නේ Android 11 OS එක. ඒ වගේම තමයි මේකේ chipset එක අපිට බලා ගන්න පුළුවන් ඉන්නේ Qualcomm Snapdragon 732G කියන chipset එක අපිට මේකදී බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි GPU එක බලා ගන්න පුළුවන් ඉන්නේ අපිට Adreno 618 කියන GPU එක. ඉතින් මොනවානම් මෙන්න මේ Xiaomi Mi 11 Lite කියන ෆෝන් එකේදී දැන් දෙලා තියෙන super performance තියෙන ඕනම ගේම් එකක් play කරන්න පුළුවන් කියලා Xiaomi සමාගම කියනවා. ඉතින් මොනවානම් ඇත්තටම හොඳ ෆෝන් එක මෙන්න මේ Xiaomi Mi 11 Lite කියන ෆෝන් එක. මම හිතනවා ගොඩක් දුර ෆෝන් එකේ games capability ගොඩක්ම වැඩි ඇති කියලා. ඊළඟට කතා කරමු මේකේ memory එක. ඉතින් memory එක ගත්තොත් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න Xiaomi Mi 11 Lite කියන ෆෝන් එකේ 6GB RAM එකක් එක්ක 64GB storage එකක් සහ ආපහු බලා ගන්න පුළුවන් වලට 6GB RAM එකක 128GB ROM එක. ඒ වගේම තමයි මේකේ අන්තිම RAM එක විතර බලන්න 8GB RAM එකක 128GB ROM එක. ඉතින් මොන වුණත් ඔයාලට SD card එකක් use කරලා ආපහු ඔයාලට මෙන්න මේ storage එක ROM එක ඔයාලට storage performance තව ගොඩක් වැඩි කරගන්න පුළුවන් SD card එකක් use කරලා expandable කරගත්තොත්. ඉතින් ඒ වගේම මේකේ තවත් features කිහිපයක් කතා කරොත් අපිට බලා ගන්න පුළුවන් මේකේ dual speaker setup එක. ඉතින් එක speaker එකක් අපිට බලා ගන්න පුළුවන් අපිට phone එකේ යටින් බලා ගන්න පුළුවන් වෙනවා. අනිත් speaker අපිට බලා ගන්න පුළුවන් phone එකේ display එකකින්. ඒ කියන්නේ earpiece එකම තමයි අපේ speaker එහෙම නැත්නම් අනිත් speaker එකත් වැඩ කරන්නේ. ඒ වගේම තමයි මේ කට්ටිය කියනවා මේකේ 3.5mm headset jack එක අපිට නැහැ කියලා. ඒ කියන්නේ අපිට මේකේදී earphone එකක් headset jack එකක් ගහලා පාවිච්චි කිරීමේ හැකියාවක් නැති වෙනවා. ඒ වගේම අපිට මේකදී බලා ගන්න පුළුවන් වෙනවා side mount fingerprint එක. side mount fingerprint එකක් කියන්නේ අපිට බලා ගන්න පුළුවන් වෙන අපේ power button එකේම තමයි fingerprint එකක් බලා ගන්න පුළුවන් වෙන්නේ. ඒ වගේම අපිට මේකදී USB type C port එක. ඉතින් ඊළඟට කතා කරන ගොඩ දෙනෙක් බලන් ඉන්න දෙයක් තමයි මේකදී battery එක. ඉතින් battery එක අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ milliampere hour 4250ක fast charging performance තියෙන ෆෝන් එක තමයි මෙන්න මේ Xiaomi Mi 11 Lite කියන්නේ. ඉතින් මේකේ watt 33ක fast charging performance මෙන්න මේ Xiaomi 11 Lite කියන ෆෝන් එකේ අපිට බලා ගන්න පුළුවන්. අපිට මේ ෆෝන් එකේ බලා ගන්න පුළුවන් කලර්ස් තුනක් තියෙනවා. ඒ තමයි Boba Black, Peach Pink සහ Bubble Gum Blue කියන කලර්ස් තුන මෙන්න මේ Xiaomi Mi 11 Lite කියන ෆෝන් එකේ අපිට බලා ගන්න පුළුවන්. වශයෙන් මේකදී අපි main camera setup එක කතා කරොත් අපිට බලා ගන්න පුළුවන් වෙනවා මුලින්ම 64 megapixel wide lens එකක් 8 megapixel ultra wide lens එකක් සහ 5 megapixel macro lens එකක් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මේකදී features ගත්තොත් HDR පහසුකම සහ dual fashion tone පහසුකම් මෙන්න මේ Xiaomi Mi 11 Lite කියන ෆෝන් එකේ තියෙනවා. ඒ වගේම තමයි මේකේ තවත් තියෙන පහසුකම තමයි EIS පහසුකම. EIS පහසුකම කියන්නේ electronic image stabilization පහසුකම මෙන්න මේ Xiaomi Mi 11 Lite ෆෝන් එකට තියෙනවා. ඒ වගේම මේකදී අපිට වීඩියෝ ෂූට් කරන්න පුළුවන් අගයන් ගත්තොත් 4K 30fps අගයට 1080 30fps 60fps සහ 128fps කියන HDR පහසුකමත් එක්ක අපිට මෙන්න මේ main camera setup එක බලා ගන්න පුළුවන් Xiaomi Mi 11 Lite කියන ෆෝන් එකේ. ඉතින් අවසාන වශයෙන් මේ selfie cam එක ගැන කතා කරලා අපිට බලා ගන්න පුළුවන් 60 megapixel selfie cam එක. ඒ වගේම තමයි මේකදී අපිට පහසුකම් තියලා තියෙනවා HDR සහ panorama පහසුකමද. ඒ වගේම තමයි මේකදී අපිට shoot කරන්න පුළුවන් අගය තමයි 1080 30fps අගයට 720p
120 fps ආගේට අපිට මෙන්න මේ ෆ්‍රන්ට් කැමරා නැත්නම් සෙල්ෆි කැමරෙන් අපිට views record කිරීමේ හැකියාව මෙන්න මේ Xiaomi Mi 11 Lite කියන ෆෝන් එකේදී අපිට බලා ගන්න පුළුවන්. මොකද මෙන්න මේ Xiaomi Mi 11 Lite කියන ෆෝන් එක ගැන අල්ලා කමෙන්ට් සෙක්ෂන් එකේ තියෙන මේ ගැන කතා කරන අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න. මොකද ඔයාලගේ ෆෝන් එක මේ හොඳයිද ඒ වගේ මේ වීඩියෝ සම්බන්ධ තියෙන ගැටලු අනිවාර්යෙන් පල්ලා කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. ඒක ඉතින් තවත් දවසක මේ වගේ තවත් අලුත් වීඩියෝ එකකින් හමු. මේ වීඩියෝ බලපු හැමදෙනාටම thank you. ඒකෙන් තමයි මතක ඇතුව subscribe කරන්න. පළවෙනි අපිට subscribe බටන් එක ළඟ තියෙන bell icon click කරලා touch එකේ මොකද අලුත් වීඩියෝ අප්ලෝඩ් කරපුවා ඔයාලටම එන්න යනවා. ඉතින් තවත් දවසක මේ වගේ තවත් අලුත් වීඩියෝ එකකින් හමු. මේ වීඩියෝ බලපු හැමදෙනාටම thank you.